මෙම ස්ථානයේ ධර්මශ්‍රවණය කිරීමට දෙවියන් වැඩ සිටින්නේද දෙවියන් මිනිසුන්ට විශේෂයෙන් මේ අවස්ථාවේ පැමිණ සිට පින්වත් මිනිසුන්ට දර්ශනය නොවන්නේ ඇයි දෙවියන් කැමරාවට හසු වන්නේද එසේනම් මිනිස් ඇසට නොපෙනෙන්නේ නැහැ දෙවියන් කියන්නේ ඕපපාතික උප්පත්ති ලැබන කෙනෙක් තේරෙන දෙවියෝ කියන්නේ ඕපපාතික උප්පත්ති ලැබන කෙනෙක් අපි වගේ ඝනකයක් තියෙන කෙනෙක් නෙමෙයි නමුත් සමාධියෙන් දෙවියන්ගේ කය ඝන කරලා දකින්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සමාධිය නමුත් මේ සමාධියෙන් දෙවියා කියලා කියන්නේ මේ මනුස්ස රූපේම කෙනෙක් තමයි මනුෂ්‍යයාට වඩා ආවිෂ වර්ණයේ සැපේ බලයෙන් පරිපූර්ණ කෙනෙක් ඒ කියන්නේ පින අනු ඒගොල්ලෝ ගිහිල්ලා උප්පත්ති ලැබනවා දැන් ඒක ස්වාමීන් වහන්සේ කෙනෙක් දෙක ආරණ්‍යක ඉන්නකොට එයාට පේනවා මේ මනුස්ස ලෝකයේ ආශ්‍රිතව ජීවත් වෙන දිව්‍යාංගනාව එයා මේ දිව්‍යතලයේ ඉන්න කෙනෙක් නෙමෙයි මේ මනුස්ස ලෝකයේ ඒගොල්ලෝ මේ අපි දෙන පින් ගන්නවා පින් දකිනවා එතකොට මේ මනුස්ස ලෝකයේ ඉන්න දිව්‍යාංගනාව කියන්නේ මේ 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 එයා මේ අවුරුදු 65ක වගේ වයස කාන්තාවක් හොඳ එයා හොඳ ලස්සන සුදු සාරියක් දිලිසෙන සුදු සාරියක් සුදු හැට්ටයක් ඇඳලා එයාට සිංහාසනයකුත් පහළ වෙලා තියෙනවා සිංහාසනයක් කියන්නේ මෙන්න මේ වගේ පුටුවක් සිංහාසනය හොඳ හොඳ ලොකු පුටුවක් ස්වාමීන් වහන්සේලා පන්සල් වල ඉඳගන්නේ මේ ආසනේ මෙයාට බද්ධ වෙලා තියෙනවා තේරෙනවද දැන් අර ස්වාමීන් වහන්සේ සමාධියෙන් දකිනකොට මේ ආසනේ මත වාඩි වෙලා ඉන්න එර්ධියෙන් ගමන් කරන දිව්‍යාංගනාව තමයි දකින්නේ දැන් මේ මෙයා යණ යන තැන පුටුවක් යනවා පුටුවට බද්ධ වෙලා වගේ තියෙනවා තේරෙනද ඒ කියන්නේ මේක අරුම පුතුම දෙක හිතා කෙනෙක් විශ්වාස කරන්නේ නැහැ දැන් මම මහත්යෝ මෙහෙම එහාට මෙහාට යනකොට පුටුවත් ඇලිලා වගේ යනවද නැහැ නේද? නමුත් මේ දිව්‍යාංගනාව පුටුවට බද්ධ වෙලා තියෙන. එයාට ඒ සිංහාසනේ ලැබිලා තියෙන. තේරෙනවද? එතකොට දැන් ස්වාමීන් වහන්සේ මේක හොයලා තිනවා මේ මෙයා කවුද කියලා. එතකොට බලනකොට ඒ ගමේම හිටපු උපාසකම්ම කෙනෙක්. මේ ගමේම හිටිය උපාසකම්ම මහත්යෝ ගිහි ජීවිතයේදී ආ උපාසිකා කාලේදී හරිම ආසයි ආසන පනවනවා. දෙන්න ආසන පනවන්නේ. හාමුදුරුවන්ට ලස්සන සුදුරෙදි එලලා මේ උස ආසන පනවලා ඒ ආසන පනවන්නේ යා හරි මාසය. යා දන් දෙන්න නෙමෙයි වැඩි ආස. හාමුදුරුවන්ට ලස්සන ආසන පනවලා දැන් එහෙම සමහර දේම තියෙනවානේ. ඒක ඒකට කැමති. ආසන පනවලා ලස්සන සුදුරෙදි එලලා මල් අතුරලා. එතකොට එයා මේ මැරෙන වෙලාවෙ වෙනි ආසන පැනවීමේ කුසලයක් තමයි යාට මතක් වෙන්නේ. ඒ සමාජ සිංහාසනයක් වගේ පුටුවකට බද්ධ වෙලා එයා ඒ පුටුවත් යන යන තැන එයා ඒ පුටුවේ වාඩි වෙනවා. එයා එර්ධියෙන් එනකොට යාට ඒ සිංහ පුටුව रोस රෝසමාට ඕපින් මල් සම්පූර්ණයෙන්ම පෙරෙව්වම දැන් මෙතන ඉඳන් බලද්දි පේන ස්වභාවයක් තියෙනවානේ ඒ දිව්‍යාංගනාවේ වගේ මලින් හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ දැන් මේ වගේ කරන මලින් මේ කළා වූ පූජාවන් මාත්‍යාට මැරෙන වෙලාවදී මෙවැනි සයක් සිද්ධ වුණා මාත්‍යා මලින් හැදුණා වූ දෙවියෙක් වෙනවා. තේරුණාද? ඒ වගේ මේ කළා වූ කුසලයට අදාළව තමයි ප්‍රතිසන්දිය සකස් වෙන්නේ. දැන් එක ස්වාමීන් වහන්සේ නමක් හිටියා. ඒ ස්වාමීන් වහන්සේ අපවත් වෙන වෙලාවේ සතර අපායේ මිදිලා හිටියේ නැහැ. සතර අපායේ මිදිලා හිටියේ නැහැ. එයා අනතුරකට ලක් වෙලා අපවත් වෙන්නේ. අනතුරකට ලක් වෙද්දී ආ දැඩි විදිහට ගැටෙනවා ඒ අනතුරේදී. ඒ ගැටෙන නිසා එයා එකපාරටම ගිහිල්ලා මේ සතර අපායේ මේ සද්දන්ත ප්‍රේතෙක් විලා උපද්දිනවා. මොකද ප්‍රේත ලෝකෙත් තියෙනවා සද්දන්ත ප්‍රේතයෝ. පිනෙන් වැඩි ප්‍රේතයෝ ඉන්නවනේ. උපාදානයේ සකස් වුණේ එතෙන්ට. නමුත් පින වැඩි. ඒගොල්ලෝ අනිත්‍යයට වඩා අඩි 8ක් 10ක් උස සද්දන්ත ප්‍රේතයෝ. මේ ප්‍රේතයෝ දැක්කම අනිත් ප්‍රේතයෝ පලා යනවා. මේ වගේ සද්දන්ත ප්‍රේතෙක් විලා මෙයා ඉපදුනේ මේ කෙනා. කෙනා මෙහෙම ඉපදිලා ඊට පස්සේ මෙතනින් කොහොම හරි ওই පින් අනුමෝදන් වෙලා මේවා කරලා මොකද දැඩි විදියට සිල් රැකමු කෙනෙක් එයා. මොකද අර අනතුරේ මැරුණ නිසා එයා එකපාරට අතෙන්ද වැටෙන්නේ. නමුත් පින තිබ්බා හොඳට. නමුත් මෙයා මෙතනින් ගිහිල්ලා මහත්යෝ සස්ත්‍රීක දෙවියෙක් වෙලා ඉපදෙනවා. එතකොට මේ ස්වාමීන් වහන්සේ දකින්න මේ සස්ත්‍රීක දෙවියා ඒ දෙවියා මාත්‍ර එරමිනිය ගොතාගෙන ඉන්න ස්වභාවයෙන් තමයි ඉඳලා තියෙන්නේ. ඒ මොළු දෙවියාගේ ඇඟ සම්පූර්ණයෙන්ම දඹ රත්තරන් වලින් කළා වූ දෙයක් වගේ මාත්‍ර. දඹ රත්තරන්. ඒ කියන්නේ එයාගේ ඇඳුම් පැළඳුම් තියෙනවා. තේරෙනවද? ඒ සියල්ලම මේ දඹ රත්තරෙන් මේ දැන් රත්තරෙන්ම කොටලා වගේක. රත්තරන්යි රත්තරන් කෑල්ල රත්තරන් වලින් විශාල රත්තරන් තැටියක් අරගෙන ඒ තැටියේ කොටන්නකො ඇඳුම. ඒ වගේ තමයි ඒගොල්ලන්ට ඒක පහල. රණින් හැදුනා වූ දඹ රන් දෙවියෙක් කියලා තමයි ස්වාමීන් වහන්සේ කියලා දෙන්නේ. මොකද දඹ රත්තරින්ම
එයා හැදිලා තියෙන්නේ. ඒ නිසා තමා කරා වූ කුසල් වලට අදාළව මහත්යෝ උපදින තැනදී ඒ ස්වභාවයන් ලැබලා දැන් බුදුරයන් වහන්සේ මාළභාරි දෙවියා කෙනෙක් කියන්නේ. එයා බිරින්දෑවරු එයාට දිව්‍යාංගනාව 500ක් එයාට ලැබෙනවා ඉපදෙන වෙලාවට. දිව්‍යාංගනාව 500ක් එයාගේ පින. ඒ දිව්‍යාංගනාව 500 මොකද කරන්නේ හැමදාම නන්දන උයනට ගිහිල්ලා මල් අහුලා අහුලා අර දෙවියාව මලින් වට කරනවා මලින් වට කරනවා. එයාගේ පින. ඒ වගේ කරන පිනට අදාළව මහත්යෝ ඒවා සකස් වෙනවා. दिव्य लोके මනුෂ්‍යයාට දුක ප්‍රකටයි ජාති ජරා ව්‍යාධි මරණ ලක්ෂණ මනුෂ්‍යයාට ප්‍රකටයි නමුත් දෙවියාට ප්‍රකට නැහැ දෙවියාට දුක ප්‍රකට නැහැ මොකද ඒගොල්ලන්ගේ කාමයන් පින වැඩි නිසා දුක ප්‍රකට නැහැ ඒගොල්ලෝ හම්බ කරලා උයලා පිහලා නෙමෙයි කන්නේ ඒගොල්ලන්ට පිනට සියල්ලම ලැබෙන්නේ එයාට අයිස්ක්‍රීම් එකක් වළඳන්න ඕනේ කිව්වොත් මහත්තයෝ මේ මොහොතේ මේ අයිස්ක්‍රීම් එකෙන් සැපේ තෘප්තිමත් වෙනවා එයාට කඩේට ගිහිල්ලා අයිස්ක්‍රීම් එකක් ගන්න ඕනේ නැහැ දෙවියාගේ පින අනුව තෘප්තිමත් වෙනවා පිනෙන් වැඩි දෙවියන්ට ලැබෙනා වූ මේ රසය වැඩි දැන් කෙනෙක් ගිහිල්ලා හම්බන්තොට පොලට ගිහිල්ලා අයිස්ක්‍රීම් එකක් අනවා රුපියල් 10ක් දීලා. ඒ තව කෙනෙක් කාගීල්ස් එකට ගිහිල්ලා රුපියල් 200ක් දීලා අයිස්ක්‍රීම් එකක් දෙන්නම කන්නේ අයිස්ක්‍රීම්. නමුත් දෙන්න කන අයිස්ක්‍රීම් දෙකේ රස දෙකේ වෙනසක් තියෙනව නේද? ඒ වගේ පිනෙන් වැඩි දෙවියාට අරක ලැබෙනකොට එයාට ලැබෙනා වූ සැපේ වැඩි. පිනෙන් අඩු කෙනාට අරක ලැබෙනකොට එයාට සැපේ ලැබෙනා වූ සැපේ. ඉතින් මේ වගේ මේ මිනිස් ලෝකෙම වගේ පන්ති ભેදී තුල තමයි දිව්‍ය ජීවත් වෙන්නේ. ඉතින් ඒ වගේ දෙවියන් අර කාමයන් තුල ජීවත් වෙන නිසා සැපේ වැඩි නිසා මහත්යෝ ධර්මයට හිත යොමු කරන්න තියෙන අවස්ථාව ලැබෙන්නේ නැහැ. නමුත් මාර්ගඵලලාභී දෙවියන්ගේ தත්ත්ව මීට වඩා වෙනස්. එනිසා මාර්ගඵලලාභී දෙවියන්ට ඕන වෙලාවක තනුන්ගේ ධර්මයක් කාලේ ධර්මය නුවණින් මෙනෙහි කරලා නිවන් අවබෝධ කරගැනීමේ ශක්තිය තියෙනවා. නමුත් කාමයන්ට බර වෙච්ච දෙවිවරු මහත්යෝ මෙවැනි ධර්ම දේශනාව වලට හිත යොමු කරන්න තියෙන අවස්ථාව අඩු. මොකද ඒගොල්ලන්ට දුක ප්‍රකට වෙන්නේ නැහැ. දුක ප්‍රකට වෙන දිව්‍ය ලෝකයේ තියෙන ස්වභාවය තමයි ඒක. දිවිලෝකලින දිවිල දිව්‍ය තලවල ඉන්න දැන් මාර්ගඵලලාභී නොවන දෙවියෙකු දිව්‍යාංගනාවකට මාර්ගඵල ලැබීමක් එම දිව්‍ය තලවල තියෙනද ස්වාමීන් වහන්සේ මේ මෙහෙම එහෙම නැහැ කියන්න බෑ මොකද බුදුරජාන් වහන්සේගේ කාලේ මාත්‍යෝ දසදහස් ගණන් දෙවිවරු මාර්ගඵල ලැබුවා ඒ මාර්ගඵල ලැබුවේ එක හේතුවක් නිසා මොකද බුදුරජාණන් වහන්සේ දිව්‍ය තලවලට ගිහිලා බණ කියනවා මහරහතන් වහන්සේලා දිව්‍ය තලවලට ගිහිලා බණ කියනවා එතකොට එදා තිබ්බා වූ රහතන් වහන්සේලා දසදහස් ගණන් බණ කියනකොට ඒවා දිව්‍යසෝත වලින් අහලා ධර්මය අවබෝධ කර ගන්නවා. නමුත් අද ඒක එහෙම නෑ මාත්. අද බුදුරජාණන් වහන්සේ නමක් නෑ දිව්‍යතල වලට කියලා බණ කියන්නේ. අද මේ එර්ධිය තියෙන රහතන් වහන්සේලා නෑ දිව්‍යතල වලට කියලා බණ කියන්නේ. නමුත් එදා පුළුවන් වුණා කියලා අදේ පුළුවන්කම හුඟක් හිණයි. නමුත් බුදුරජාණන් වහන්සේ කියනවා අනාගාමී ප්‍රඥා සමහර කාලයට ඇවිල්ලා දිව්‍යතල වල බණ කියනවා කියලා. එහෙම බණ අහලා කෙනෙකුට නිවන් දකින්න මේ කියන බණ අහලා නෝණින් මෙනෙහි කරලා තමන්ට ධර්මය අවබෝධ කරගන්න පුළුවන්. ඒ මාර්ගය තියෙනවා. නමුත් මාත්‍යෝ දිව්‍ය තලයට ගිහිලා නිවන් අවබෝධ කරගන්නවා කියන එක ලේසි නැහැ. මොකද දිව්‍ය තලය කියන්නේ මෙච්චර කාමයන් මෙච්චර ජාති ජරා ව්‍යාධි මරණ ප්‍රකට මිනිස්සු වෙලා අපිට එතෙන්ට යන්න බැරි නම් දෙවියා කියන තැන ඉඳලා අපි කෙසේ එතෙන්ට යන්නේ? දෙවියා කියන්නේ සිතූ සම්පත් ලැබෙන තැන. මෙච්චර දුක ප්‍රකට වෙලා මේ හැම දෙයක්ම දුක කියන කාරණේ පේනවා. පෙනිලත් අපිට බය ඇතෙන්න තාම යආගන්න. එනං අතෙන්ට ගිහිල්ලා අපි කෙසේ අයිද කියන කාරණේ නුවණින් ගලපන්නවා. එහෙම ගලපුවට අපිට තේරෙනවා මේක කරන්න බැරි දෙයක් කියලා. නමුත් සතර පායේ මිදුණු දෙවිවරු ඒ දක්ෂභාවය ලබනවා. අවමෝචයෙන් සද්ධානුසාරේ ධම්මානුසාරේ දෙවිවරුවත් වුණා අපිට යම් තැනක් ගන්න පුළුවන්. සායනස් දැන් අපි මොන කුසල් දහම් වඩලා අපි දිවි කෙනෙක් හෝ දිව්‍යඥානාවක් වෙලා හරි දිවිතලක හිටියත් එහෙම ආයස ඉවරන අවස්ථාව වෙනකොට මේ මිනිස් ලෝකේ ධර්මයේ තිබුණ නැත්තම් කියන්නේ ලොකු භයානක කොහොමද අපි ක්‍රිස්තියානි අම්මා කෙනෙක්ගේ මව කුසක නැත්තම් මුස්ලිම් අම්මා කෙනෙක්ගේ මව කුසක නැත්තම් Hindu අම්මා කෙනෙක්ගේ මව කුසක ඉපදෙන්නේ වෙන දෙයක් වෙන්නේ නැහැ ඉතින් බෞද්ධ අම්මලා කෙනෙක් නැති වෙන්න පුළුවන් නේ ධර්මයේ අදුව සම්දිත්තික භාවයෙන් කු නැති වුණා කියන්නේ මොකද බෞද්ධ අම්මලා සද්ධාව දින අම්මලා ඉන්න අයත් ඔය මහායාන එක විකෘතිින් වලට ගිහින් ඉතින් එහෙම අම්මා කෙනෙක්ගේ මව කුසක ඉපදුනා මායිම සද්ධාව වෙන කාරණේ සකස් වෙන්නේ නැහැ ඒක තමයි භයානකයි කියන්නේ පින් කරලා අවුරුදු ලක්ෂ 2ක් අපි දිව්‍ය තලයේ හිටියත් වැඩක් නැහැ. මොකද අවුරුදු ලක්ෂ 25කට එහා යනවා ආයිම සාසනයක් ඇති වෙන්නේ. ඒ නිසා මේ භයානක අනතුර තමයි දකින්නේ. මේ විද්‍යාව සිංහාවට මාතයි කියන සතර පහේ දුර අපෝ වෙනවා. ආයිමත් ඇරෙනවා.
एक किया ने बहे एक किया ने बहे अभी तो किया ने बहे एक आय किया ने तीन है कि ताक दुख का दाखिल मी दुखे ऐत पिला कुसले वाडमी कुसले आत विदाशना नूरे दाखिल मी इस तरह ते आने सेके की नकार ने तिया गने पा अने मैं जीविते मार्ट सोवान में ने बहे किया ला हितु नवा किया ने विचिकिच्छा तीन कं सद्दाव सकसे ने मैं विचिकिच्छा बहर कराना ने मोन्ने प्रश्न दिख बात विचिकिच्छा में बहर वेनो මම මේ ජීවිතයේ ඇස් දෙක පිය වෙන්න දශමයක් හෝ කියලා මම සතර පාය මිදෙනවායි කියන චිත්තය තුල ඉන්නවා. ඒ චිත්තයම තමයි Tamanට සතර පාය වෙන. එහෙම නැත්නම් සමහර වෙන සොයනස පොඩ්ඩ වැරදුනොත් මම එතන එහෙනම් යාට වැරදිනවාමයි. මොකද යා විචිකිච්ඡාව තුල ඉන්නවා. එතනින් බහැර වෙන්න ඕනේ. එතනින් බහැර නොවෙන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේ කෙරෙහි විශ්වාසය තියෙනවා. අපි නොවෙනවා කියලා හිතන්නේ තාම අපිට බුදුරජාණන් වහන්සේ විශ්වාස බුදුරයන් වහන්සේ කියනවා නම් ධර්මයේ සම්දිටිකෝ තියනවා නම් චතුරසත්ත්ව පාය මිදෙන්න පුළුවන් කියලා අපිට විශ්වාසය නැහැ. එහෙනම් විශ්වාසය නැත්තම් කවදාකවත් සද්ධාව සකස් වෙන්නේ? එහෙනම් කොතනින් හරි අර වගේ තියෙන අවිශ්වාසීත් ඔක්කොම අනිත්‍යයි කියලා අතහැරලා දාන්න ඕන මම. ඒ අතහැරලා දැමීම තුලමයි අවබෝධය කියන කාරණේ අපි තුලට එන්නේ. අවබෝධය කියන කාරණේ අපි තුලට එන්නේ.